නෑ කරපු දේ තමයි කියන්නේ. අනිත් එක බොහොම සුහදශීලීව මේ විස්තර ටික ඇහුවා. මම ඉතින් කවදාත් කරපු දේවල් කියන කෙනෙක්. ඉතින් ඒ ටික මම දැන් කිව්වා. ඒක එච්චර. ඉතින් මොකද කිසි ගැටලුවක් නෑ. මොකද කියන්නේ දේවල් සිදුවිය යුතුයි. විශේෂයෙන් දැන් ඔයගොල්ලන්ගෙන් මම මේ ඔයගොල්ලන්ට කියන්නේ. මාව මේ රූප රාමුවට ගන්න ඔයගොල්ලන්ට කියන්නේ. දැන් අවුරුදු 28ක් තිස්සේ මම මේ කිව්වා වගේ සින්දු කියාගෙන ඉන්න ඔයගොල්ලෝ කවදාකවත් මෙහෙම ඇවිල්ලා මගෙන් ප්‍රශ්න අහලා නෑ. මේ සින්දුව මරුනේ කවුද හැදුවේ නැගලා යනවනේ. ඒ වලටත් එහෙමම එන්න මොකද මේ වගේ මට විතරක් නෙමෙයි රටේ ඉන්න හැම කලාකාරයෙක්ම මේ වලට ඒ කතා කරයි. මේක රාජ්‍ය අංශයේ කරන හොඳ කටයුත්තක් මේක. විමර්ශනයක් කරන්න ඕන. කටුත්තරයක් ගන්න එක කිසි ගැටලුවක් නෑ. ඒක කළ යුතු දෙයක්, විය යුතු දෙයක්. මම ගොඩක් අගය කරනවා. අපි ඇත්ත හරියට කිව්වොත් පස්සේ විස්තර ටික එළියට එයි. හරි එතකන් රැඳී සිටින්න. මේ වගේ අනිත් දවසේ අපි අලුත් සින්දුවක් එහෙම දානකොට ඇවිල්ලා මේ වගේ ගන්න. මොකද ඒක අපි ගොඩක් අගය කරනවා. මොකද අර රෙද්දේ අස්සේ තියෙන කුණු ලොකුට ලොකු කරලා දෙන එක නෙමෙයි මාධ්‍ය කියන්නේ මම දකින්නේ. මිනිස්සු ඒකට රහට අහනවා තමයි. හැබැයි ඔබලා සියලු දෙනා හොඳ දේ හොඳයි කියලා කියන්නත් මේ වගේම වැඩ කරන්න. එච්චරයි වෙන්න ඕනේ. No problem. Thank you very much ඇවිල්ලා මාව කතා කරා..